සාදරයෙන් පිළිගන්නවා හාට් ටීවී බ්‍රදර්ස් කිචන් වෙතට ඔබව. බොංචි කන අයටත් කන්න නැති අයටත් හැමදාම කෑවත් එපා වෙන්නේ නැති විදිහට බොංචි කරි එකක් හදාගන්නේ කොහොමද කියන එක හාට් ටීවී තුලින් අද අපි ඔයාලට කියලා දෙනවා. මම මෙතනදී බොංචි කරල් 26ක් අරගන්නවා. බොංචි කරල් 26ක් වේලකට 4 දෙනෙක්ට 5 දෙනෙක්ට හොඳටම ඇති. මුලින්ම මේ බොංචි කරල් ටික සුද්ධ කරගන්න අවශ්‍ය වෙනවා. ඒකට මෙන්න මේ බොංචි කරලේ ඉස්සරහට තියෙන නට්ට වගේ කොටස මේ විදිහට චුට්ටක් කඩලා අදින්න. ඊළඟට බොංචි වැලට බොංචි කරල සම්බන්ධ වෙන කොටසින් මේ විදිහට කඩලා මේ ආකාරයට අදින්න. එතකොට මෙන්න මේ වගේ නූල් ගැලවිලා ඉවත් වෙනවා. ඒ නූල් ටික ගලව ගන්න. ඊළඟට මේ ආකාරයට කැමති හැඩයකට බොංචි ටික කපා ගන්න. ඊළඟට සිහින්ව කපාගත්ත රටලුණු ගෙඩි භාගයක් විතර එකතු කර ගන්නවා. අම්මිරිස් කරල් දෙකක් විතර මේ විදිහට හරස් අතර පළලා එකතු කරගන්න. කැමති නම් සිහින්ව කපාගෙන එකතු කරගත්තත් ගැටලුවක් නැහැ. වැඩි සැර කන්න නැති කෙනෙක්ට මේ ආකාරයට පළලා එකතු කරගත්තාන් පස්සේ සැර අඩුයි. කහ කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්න. අමුතුන පහ කුඩු තේ හැන්දක් එකතු කරගන්නවා. ලුණු තේ හැන්දක් එකතු කරගන්න. ලුණු රසය අනුව එකතු කරගන්න පුළුවන්. කරපිංච කොළ 8-10ක් එකතු කරගන්න. ඊළඟට මිටිකිරි කෝප්පයක් එකතු කරගන්න. මේ කුළු බඩු සියල්ල එකතු කරගෙන හොඳට ටික වෙලාවක් මේ විදිහට කවලම් කරගන්න. දැන් මම බොංචි එක ලිපේ තියා ගන්නවා. බොංචි එක ලිපේ තියාගෙන මද ගින්දරේ හොඳින් තම්බ ගන්න. කිරි ටික හොඳින් ඉතුරුවට පසුව දෙතුන් සැරයක් මේ විදිහට සැරෙන් සැරේ හොඳින් කවලම් කරගන්න. කිරි ටික හොඳින් හිඳිලා බොංචි ටික තැම්බෙන තෙක් වැඩි කවලම් කරන්න යන්න එපා. දැන් බොංචි ටික හොඳට තැම්බිලා තියෙන්නේ. පරිස්සමෙන් කවලම් කරන ගමන් මේ කිරි ටිකත් හිඳින්න දෙන්න. මෙන්න මේ ගානට කිරි ටික හිඳුනට පසුව තව ටිකක් වෙලා කවලම් කරන්න. එතකොට පොඩ්ඩක් අඩිය අල්ලලා රස තව වැඩි වෙනවා බොංචි එකේ. මෙන්න මේ ගානට ආවට පසුව ලිප ඔෆ් කරගන්න. දැන් හොඳට බොංචි එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයත් හදලා බලන්න මේ විදිහට බොංචි ව්‍යංජනයක්. හදලා මොන හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. මේ වීඩියෝ එක පිළිබඳව මොන හරි අදහසක් තියෙනම් ඒකත් පහලින් කමෙන්ට් කරන්න. අපේ වීඩියෝ එක බලාගෙන හදන ඔයාගේ බොංචි ව්‍යංජනයේ ෆොටෝ එකක් අපේ Facebook page එකේ post කරන්න කියලාත් මතක් කරනවා. හාට් ටීවී YouTube නාලිකාව subscribe කරලා ඒ ළඟින්ම තියෙන bell icon එක click කරන්න. ඒකේ all කියන mode එක select කරන්න. හාට් ටීවී Facebook page එක, Instagram, TikTok follow කරන්න. අපිව share කරන්න, like කරන්න, comment කරන්න. මේ වගේ රසවත් ඔයාගේ ජීවිතේට අත්දැකීමක් ගන්න පුළුවන්. ජීවිතේ වෙනස් කරන්න පුළුවන් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ස්තුතියි.